එක්කෙනෙක් ගොනව ෂූට් කරන්න ඕනේ කියලා එයිම් කරගෙන ඉන්නවා. සෝ එයාත් ෂූට් කරනවා. එකපාරට සිංහයෙක් ඇවිල්ලා අර ගෝනාව අරන් යනවා. සෝ සිංහයා ෂූට් කරනවා කියලා බලනකොට එයාගේ වොච් එකේ ඇලාම් එකක් වැදෙනවා. සෝ එයා අර සිංහයත් ගෝනත් දාලා එම ගෙදර ඇතුලේ එයාගේ බල්ලත් එක්කන් යනවා. යනකොට එළිය කෙමිකල් ටිකක් දොර ඇතුළ එළිය දාලා දොර ඇතුළ දාලා වහගන්නවා. සෝ ගිහලා එයා තිබ්බු ෆුඩ් ටික දෙන්නම කනවා. කාලා බල්ලව නාවනවා. නාවන පස්සේ නාවනකොට තවත් ඇලාම් එකක් වැදෙනකොට යකඩ දාලා අර ඩෝර් ඔක්කොම තවත් වහනවා, ෂේප් කරනවා. සෝ දෙන්නම ගිහලා කාමරේ ඇතුලේ ඉන්නවා. ඉන්නකොට හිතනවා මොනවද උනේ කියලා. කැන්සර් එකක් හරි කරන්න ඕනේ කියලා සයන්ටිස්ට්ලා වෛරස් එකක් හියුමන් ඇතුලේ දානවා. ඒක ඒකෙන් සයිඩ් ඉෆෙක්ට් වෙලා ඔක්කොම සොම්බි වෙනවා. සෝ අපේ හීරෝ වගේ එක දෙනෙක් විතරයි බේරිලා ඉන්නේ.